අයිබෝවන් ෆැඩ්නා ටී YouTube channel එකට අපි ඔබ ගොඩක් ආදරෙන් යුතුව පිළිගන්නවා. ලංකාවේ ආයුර්වේදීය වශයෙන් ඖෂධීය වටිනාකම් රැසක් උසුලන ශාක බොහොමයක් දක්නට ලැබෙනවා. ඒ අතුරින් මුරුංගා ශාකය ගැන නම් අපිට අමතක කරන්නට බෑ. බොහෝ අවස්ථාවන් වලදී ඈත අතීතයේ ඉඳන්ම හැම ගෙවත්තකම මුරුංගා ගහක් දක්නට ලැබුණා. ඒ විතරක් නෙමෙයි උයන පියන කටයුතු වලදී විෂහරණය සඳහා ඒ වගේම විවිධ අත්බෙහෙත් සඳහාත් අපි මුරුංගා ශාකයේ විවිධ කොටස් භාවිතා කළා. ඉතින් වර්තමානයේ වන විටත් මුරුංගා ශාකයේ කොටස් භාවිතා කරමින් අපේ ආහාර අතිරේකයක් විදිහට දෛනික ජීවිතයට එකතු කරගන්න බොහෝ අයට දැන් හැකි වෙලා තිබෙනවා. ඒ වගේම මේක ප්‍රවණතාවයක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දාම ෆැඩ්නා ආයතන විදිහට මුරුංගා ඔබ අතටපත් කරන්නට අපි මිරකල් ටී හරහා මේ ආකාරයෙන් උත්සාහයක් ගන්නවා. හොඳයි. ඉතින් මිරකල් ටී නිෂ්පාදනයේ වැදගත්කම සහ භාවිතා කරන ආකාරය ගැන කතා කරන්න අද දවසේත් අපිත් එක්ක සුපුරුදු පරිදි එකතු වෙනවා ආයතනික උපදේශක වෛද්‍ය ශානික දසනායක වෛද්‍යතුමන්. වෛද්‍යතුමනි සුබ දවසක්. සුබ දවසක්. වෛද්‍යතුමනි මම මුලින්ම දැනගන්න කැමතියි මිරකල් ටී නිෂ්පාදනයේ තියෙන වැදගත්කම මොකක්ද කියලා. ඔව් සංජලා මුරුංගා ශාකය ගත්තාම ඒකේ ශාකයේ පවතින පෝෂණීය ගුණය ගැන අපිට ඉස්සෙල්ලාම කතා කරන්න පුළුවන් සහ ඊට අමතරව ඖෂධීය ගුණ ගැන කතා කරනවා. පෝෂණ ගුණ ගත්තොත් විටමින් A අන්තර්ගත වෙනවා සහ විටමින් B වර්ග කිහිපයක් අන්තර්ගත වෙනවා. විශේෂයෙන් විටමින් C අන්තර්ගත වෙනවා සහ අයන් අන්තර්ගත වෙනවා, ෆොස්ෆරස් අන්තර්ගත වෙනවා සහ කැල්සියම් අන්තර්ගත වෙනවා. ඒ නිසා පෝෂණීය අතිරේකයක් ලෙස මුරුංගා වැදගත් වෙනවා. ඒ වගේම විශාල ඇන්ටිඔක්සිඩන්ට් ප්‍රමාණයක් පවතින නිසා ප්‍රදාහ තත්ත්වයන්ට විරුද්ධව ක්‍රියා කරන ඖෂධ අන්තර්ගත වෙන නිසා මේක ඖෂධයක් ලෙසත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. වෛද්‍යතුමනි මුරුංගා එහෙමත් නැත්නම් මිරකල් ටී මේ නිෂ්පාදනය බොහොම වැදගත් නිෂ්පාදනයක් විදිහට අපි සැලකනවා. ඉතින් මම ඔබතුමන්ගෙන් දැනගන්න කැමතියි මේ නිෂ්පාදනය අපි භාවිතා කරන්න ඕනේ මොන වගේ අවස්ථාවන් වලද? එහෙමත් නැත්නම් මොන වගේ රෝගාබාධ සඳහාද? ඔව් මේ මුරුංගා ටී නිෂ්පාදනය ගත්තාම ගොඩක් වෙලාවට මේක භාවිතා කරන්න පුළුවන් ශරීරයේ සමාශ්‍රිත රෝගාබාධ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව ශරීරයේ විස කොටස් එකතු වීම සඳහා භාවිතා කරන්න පුළුවන්. ඊට අමතරව සංධි ආශ්‍රිත රෝගාබාධ සඳහා භාවිතා කරන්න පුළුවන්. මෙන්න මේ වගේ රෝගාබාධ සඳහා ඒ වගේම මම කිව්වා පෝෂණ අතිරේකයේ වැඩිපුර තිබෙන නිසා පෝෂණ උණුසත් සඳහාත් මේක භාවිතා කරලා හොඳ ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. වෛද්‍යතුමනි මිරකල් ටී නිෂ්පාදනයේ පෝෂණීය වගේම ඖෂධීය ගුණ ගැන පැහැදිලි කිරීමක් කරන්න. ඔව් මොරින්ගා ටී වල පවතින පෝෂණීය ගුණ ගත්තොත් එහෙම විටමින් A අන්තර්ගත වෙනවා ඒ තුළ. ඒ වගේම විටමින් B වර්ග කිහිපයක් අන්තර්ගත වෙනවා. කැල්සියම් අන්තර්ගත වෙනවා සහ අයන් අන්තර්ගත වෙනවා. ඊට අමතරව ෆොස්ෆරස් අන්තර්ගත වෙනවා. එම නිසා පෝෂණීය අතිරේකයක් වශයෙන් මේක ඊටාම හොඳ ආහාරයක් විදිහට අපිට ලබා ගැනීමේ හැකියාව පවතිනවා. ඊට අමතරව ගත්තොත් ඖෂධීය ගුණ විශේෂයෙන්ම ඇන්ටිඔක්සිඩන්ට් විශාල ප්‍රමාණයක් අන්තර්ගත වෙන නිසා වකුගඩු ආශ්‍රිතව, රුධිර ආශ්‍රිතව, අක්මා ආශ්‍රිතව පවතින විස කොටස් හරණය සඳහා වැදගත් වෙනවා. ඒ වගේම සම පැහැපත් කිරීම සඳහා වැදගත් වෙනවා. ඊට අමතරව ගත්තොත් දීර්ඝ කාලීනව යම්කිසි රෝගාබාධ වලින් පෙළෙනවා නම් ඒ වගේම පවතින සංකුලතා සමනය කර ගැනීම සඳහා වැදගත් වෙනවා. විශේෂයෙන්ම ඩයබටික් ආශ්‍රිතව ඇතිවන සංකුලතා මේ දියවැඩියා රෝගීන් අපි දක්නට ලැබෙනවා. ශරීරයේ තෙහෙට්ටු ස්වභාවය දක්නට ලැබෙනවා. ඇඟ හිරිවැටීම දක්නට ලැබෙනවා. මෙන්න මේ තත්ත්ව සඳහා ඊටම හොඳ ඖෂධයක් විදිහට මොරින්ගා පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව සංධි මාංශපේශී අතුරිත රෝගාබාධවලදී ඒවා ඇතිවන වේදනාවලදී භාවිත කරනවා. විශේෂයෙන්ම රුමටොයිඩ් ආතරයිටිස් සඳහා ඊටම හොඳ ඖෂධයක් විදිහට අපිට මොරින්ගා හඳුන්වා දෙන්න පුළුවන්. මෙන්න මේ වගේ විශේෂ වැදගත් සංඝටක අන්තර්ගත නිෂ්පාදනයක් තමයි මිරකල් ටී කියලා අපි භාවිතා කිරීම සිදු කරන්නේ. වෛද්‍යතුමනි මම අවසාන වශයෙන් දැනගන්න කැමතියි මිරකල් ටී නිෂ්පාදනයේ නිර්දේශ වෙන්නේ කා සඳහාද? ඒ වගේම නිෂ්පාදනය භාවිතා කරන ආකාරයත් ගැන. ඔව් මිරකල් ටී කියලා කියන්නේ කිසිම අතුරුආබාධයක් ඇති නොකරන නිෂ්පාදනයක්. මෙම නිසා අවුරුදු 12 ඉඳලා වුණත් පාවිච්චි කරන්න පුළුවන් නිෂ්පාදනයක් වැඩි කාලයක් දීර්ඝ කාලින භාවිතනොත් කිසිදු අතුරුආබාධයක් ඇති වෙන්නේ නැහැ. මොකද අපේ භාවිතා කරන්න මේක ඉතාම හොඳින් දන්නා මුරුංගා ශාකය ගැන. එම නිසා මේ නිෂ්පාදනය ශරීර සෞඛ්‍ය හොඳින් පවතින කෙනෙකුට උනත් ඒකක් විදිහට භාවිතා කරන්න පුළුවන් නිෂ්පාදනයක් සහ රෝගාබාධයක් පවතිනවා නම් ඒ සඳහා භාවිතා කරන නිෂ්පාදනයක් කරන්න පුළුවන් නිෂ්පාදනයක් සහ යම්කිසි කෙනෙක්ට පෝෂණ උණතාවයක් පවතිනවා නම් ඒ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඇනිමියා තත්ත්ව පවතිනවා නම් ඒ කියන්නේ රක්තහීනතා තත්ත්ව පවතිනවා නම් ඒ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම සංධි ආශ්‍රිත රෝගාබාධ පවතිනවා දීර්ඝ කාලිනව පෙළෙන හිරිය පවතිනවා නම් ශරීරේ. මෙන්න මේ සඳහා ඊටම හොඳින් භාවිතා කරන්න පුළුවන් නිෂ්පාදනයක්. එතකොට මේ නිෂ්පාදනය භාවිතා කරලා දවසකට දෙවතාවක් හොඳ ප්‍රතිඵල ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. හොඳයි. අද දවසේ අපි කතා බහ කළේ මිරකල් ටී නිෂ්පාදනයේ වැදගත්කම සහ ඒ භාවිතය ගැන. වෛද්‍යතුමනි ඔබතුමන්ට බෙහෙවින් ස්තුතිවන්ත වෙන මේ නිෂ්පාදනය ගැන අපිව දැනුවත් කරාට ලබන සතියේ මෙවැනි වූ වටිනා කෙන නිෂ්පාදනයක් ගැන අපි කතා බහ කරන්න සූදානම්. ඒ වගේම පුංචි ආදරණීය ඉල්ලීමක් කරන ෆැඩ්නා ටී YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා කියලා. ලබන සතියේත් අපි හමු වෙමු මේ ආකාරයෙන්ම ලස්සන වීඩියෝ එකකින්. ඔබට සුබ දවසක්.